මේ පණිවිඩය අපේ 2026 දරුවන්ට. ඔයාලා දන්නවා මේ වෙද්දි 2026 උසස් පෙළ විභාගයට තියෙන්නේ මාස 7ක් වගේ කාලයක්. ඉතින් මේ මාස 7 ඇතුළත ඔයාලා උසස් පෙළ ප්‍රශ්න පත්‍රයට හරියට සැලසුම් සහගතව මුහුණ දෙන්න සූදානම් වෙන්න ඕනි. ඉතින් මේ මාසෙ ඉඳන් අපි ආරම්භ කරන අපේ පේපර් ක්ලාස් එක. පේපර් ක්ලාස් එක පැවැත්වෙන්නේ ඔන්ලයින් විදියට දවස් 3ක් පේපර් සෙෂන් 4ක් ඔස්සේ ඔයාලට Zoom live එකට ජොයින් වෙලා පේපර් ලියන්න අවස්ථාව අපි හදලා දීලා තියෙනවා. ඒ වගේම පේපර් ඩිස්කෂන් එක තියෙන්නේ සෙනසුරාදා උදේ 8ට. බිංදුවේ ඉඳන් හැදෙන්න ඔයාට කාලේ තියෙනවා. මම ඔයාව ගයිඩ් කරනවා. ඔයාට තියෙන්නේ මම කියන වැඩ ටික පිළිවෙලට කරලා ඔයාගේ වැඩේ හරියට ඉවරයක් කරන එක විතරයි. ක්ලාස් එකට ගන්නේ සීමිත ළමයි ප්‍රමාණයක් විතරයි. ඒ නිසා ඉක්මනට මේ WhatsApp නම්බරයෙන් අපිව සම්බන්ධ කරගෙන ක්ලාස් එකට ජොයින් වෙන්න. එහෙනම් ඉස්සරහ වැඩත් එක්ක හම්බෙමු.